ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්න travel with chef YouTube channel එකට ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ chicken stew එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේකෙදි සමහර අයට පැටලෙ වේවි chicken stew එක පොඩි gravy ගතියට හැදෙන්න ඕන. නමුත් මේක chicken steak එකක්වත් නෙවෙයි. එතකොට මේ stew එකේදී අනිවාර්යයෙන් gravy ගතිය තියෙන්න ඕන. ඒක ටිකක් thick gravy එකට ගන්න වෙන්නේ. ඉතින් ඒක නිසා ඊටමත් මේකට තවත් එකක් තමයි මේක කරියකුත් නෙවෙයි. කියන්නේ අපි දැන් සාමාන්‍ය විදිහට හදන කරියකුත් නෙවෙයි. නමුත් අපි කරි පවුඩර් හෝ කොරියන්ඩර් පවුඩර් පාවිච්චි කරනවා. ඒ පාවිච්චි කරද්දී මේක ඊට සමාන වෙන්නේ. නමුත් අපිට සාමාන්‍ය අපේ දාන සියලුම කුළු බඩු මේකට එකතු කරන්නේ නැහැ. ඉතින් බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපිට මෙතන අවශ්‍ය වෙන චිකන් මෙතන තියෙනවා ග්‍රෑම් 800ක වගේ ප්‍රමාණයක චිකන් ප්‍රමාණයක්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයගොල්ලෝ කිලෝ එකක් හෝ 500 අවශ්‍ය ප්‍රමාණය ගන්න. සමහරට කටු තිබුණත් ප්‍රශ්නයක් නැහැ. නමුත් කැලරි ගොඩක් තියෙන්න ඕන. හොඳට ගොඩක් කටු වෙන්නත් බෑ. ඉතින් ඒක තමයි මේ අපේ චිකන් එක. මේකට අපිට මම පාවිච්චි කරනවා මේ මෙතනදී මේ කැරට් එක. කැරට්ුත් මේ එකම විදිහට කපා ගන්න වෙන්නේ. මොකද එක තැම්බෙනකොට අපිට එක විදිහට තැම්බෙන්න ඕන නිසා ඒ වගේම තමයි අල මේකට පාවිච්චි කරනවා. ඊළඟට සැලරි වගේ තියෙනවා තවත් හොඳයි පාවිච්චි කරන්න පුළුවන් මේකට. ඊළඟට මේ ෆ්‍රෙෂ් ටොමැටෝ එක පොඩියටම කපලා තියෙන්නේ. ඒක මම පාවිච්චි කරනවා. ඉතින් ඒ අමතරව බලන්න ඕන නම් බොන්චි එහෙම පාවිච්චි කරන්න පුළුවන්. ග්‍රීන් පීස් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒවා මේකට එකතු කරන්න පුළුවන් මේක හදද්දී. ඊළඟට සමහරට සුකිනි වගේ දේවල් තියෙනවා. ඒකට දාන්න පුළුවන්. තේම හදලා ඔයගලන්ට මේක හදා ගන්න පුළුවන් ලේසියෙන්. ඊළඟට මෙතන තියෙනවා ඔයගලන්ට මේ කරි පවුඩර් හෝ කොරියන්ඩර් පවුඩර් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ටර්මරික් ටිකක් තියෙනවා. මේ සුදු මේ කහ. ඊළඟට මෙන්න ඔයාලට පැප්‍රිකා පවුඩර් පාවිච්චි කරන්න පුළුවන් මේකේ පාට එන්න. නැත්නම් ඔයගලන්ට chili powder පාවිච්චි කරන එකත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඒකට දැවිල්ල එනවා ගොඩක් ඕනට වඩා. ඉතින් ඔයාලට පැප්‍රිකා powder දාන්න පාට ලස්සනට ගන්න පුළුවන්. ඊළඟට තමයි ලුණු තියෙනවා. ඊළඟට මේ ඉඟුරු සුදු ලුණු තියෙනවා. ඊළඟට මේ හිඳ කපාගත්ත රතු පාට ලුණු එක තියෙනවා. ඉතින් මේ ටික තමයි අපිට මූලික වශයෙන් අවශ්‍ය වෙන්නේ. ඉතින් සමහර අය මම ඔයාලට කියන්න ඕනේ සමහර අය මේකට ග්‍රේවි එක තික් කරන්න කියලා. සමහරට මේ ෆ්ලා පාවිච්චි කරන පිටි එකතු කරනවා. ඉතින් ඔයාලට ඕන එක කරන්න පුළුවන්. නමුත් මම මෙතනදී පිටි වර්ග පාවිච්චි කරන්නේ නැහැ. සමහර අය කෝන් ෆ්ලා පාවිච්චි කරනවා. ඉතින් මේක තික් කරගන්න ඕනේ. අපි එහෙම නැතුව තමයි මම මේකෙන් හදන්නේ. ඉතින් ඔයාලට ඕන නම් ඒක කරන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම කරන්නේ මේ වගේ පෑන් එකක් අරගෙන ඉතින් මේකෙදි ගොඩක් ලන්න හට්ටියක් වගේ ප්‍රමාණය තමයි හොඳට අවශ්‍ය වෙන්නේ මේක කරියක් හදන නිසා. ඊළඟට අපි මුලින්ම මේ තෙල් ටිකක් එකතු කරනවා. එකතු කරන ගමන් තෙල් ගොඩ කරගන්න එපා. ඊළඟට මේක රත් වෙනකොට මේ ලුණු ටික මේ විදිහට එකතු කරලා ලුණු ටික වැඩිපුර දැම්මම කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි ඉඟුරු සුදු ලුණු ඉතින් මේකේ වගේ මේක කවලම් කරගන්න හොඳට පොඩ්ඩක් මේක බැදෙන්න හරියන මුලින්ම ටිකක් බැදීගෙන යනකොට මම තක්කාලි ටික එකතු කරනවා ඒත් එක්කම ඉතින් මේකට ඉදුණු තක්කාලි තුනට වඩා හොඳයි මේකට මට කරන්න නිසා මම මේ දාල් එකතු කරනවා. තව තක්කාලි හොඳට තැම්බීගෙන ඉන්නේ. ඊට පස්සේ මම කහ කුඩු ටිකක් එකතු කරනවා. ඒ වගේම තමයි තුන පහ ටික සහ පැප්‍රිකා පවුඩර්. පොඩක් පාටෙන් යන නිසා ඒක දැනට ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ බින්දර මේ වෙලාවට බැලන්ස් කරගන්න ගන්නට පොඩක් බින්දර වැඩි කරන්නත් එපා. ඒක කර වෙන්න පුළුවන්. ඊළඟට ඒක හොඳට තැම්බුණන් පස්සේ මම දැන් එකතු කරනවා මගේ මේ චිකන් ටික. තාම වතුර දැම්මේ නැහැ. ලුණු දැම්මෙත් නැහැ. ඊට පස්සේ මේක හොඳට සීල් වෙන්න මේකත් එක්ක හොඳට කලවම් කරන්න ඕනේ. මේක ඇත්තටම අපේ සාමාන්‍ය කරියක් හදන විදිහටම තමයි. නමුත් ඒක පොඩි වෙනසක් තියෙන අපි මේකට එළවලු එකතු කරන කියන්නේ අල වර්ග ටික. විතර පොඩ්ඩක් වැඩි කරලා තියෙන්නේ. ඒකට මට මේක චිකන් එකේ සීල් වෙන්න තියෙනවා නේද? ඒකයි වුන් කරන්නේ. හරි සුවඳකුත් එනවා මේ වෙලාවේ. අපිට මේ ඔක්කොම බැදීගෙන යනකොට right දැන් මම මේ ටිකට එකතු කරන මගේ
කැරට් ටික එකතු කරනවා. අල ටික ඊළඟට ලුණු අවශ්‍ය ප්‍රමාණය දාන්න. ලුණු ටීස්පූන් දෙකක් දැම්ම. ඒක ඕගොල්ලන්ට බලලා අවශ්‍ය විදිහට දාගන්න පුළුවන් රසායනය. ඒක මේකත් හොඳට කලවම් කරලා සමහර අය මේකට දානවා ක්‍රීම් වර්ග. ඊළඟට මේකට එකතු කරනවා පොල් කිරි. මම ඒ දෙකම දාන්නේ නැහැ. ඔයගොල්ලෝ චිකන් ස්ටොක් එක පාවිච්චි කරන්න පුළුවන්. මේ තවත් රස වැඩි කරන්න චිකන් ස්ටොක් එක එකතු කරන්න පුළුවන් මේ වෙලාවේ. නැත්නම් අපිට පුළුවන් වතුර එකතු කරන්න. වතුර ගොඩ දාගන්න එපා. මොකද මේකම වතුර ගතිය තියෙන නිසා වතුර ගොඩ වෙන්න පුළුවන්. දැන් මේක මේ විදිහට සාමාන්‍ය මද ගින්නේ මේක තැම්බෙන්න අරින්න. සමහර අය මේකට විනාකිරි දානවා. මම ඒ දාන්නෙත් නැහැ. මේක මේ විදිහට හොඳට තැම්බෙන්න අරින්න වහලා. ඉතින් මේ ස්ටූ එක සාමාන්‍යයෙන් ගොඩක් වෙලාට යුරෝප රටවල් හදන විදිහට පොඩ්ඩක් වෙනස් කරලා ඒකෙන් දමුත් සීත කාලට ඉතින් එයාලා සමහරලාට මේක විතරක් කනවා. දැන් අපි පුරුදු තියෙන්නේ මේ බතුත් එක කන්න නෙවෙයි ඒක. ඉතින් මෙයාලා මේ විදිහටම නිකම්ම මේ වගේ බෝල් ඔෆ් මේ වගේ ස්ටූ එකක් වෙනම කන අයත් ඉන්නවා. ඉතින් මේක සමහරට අපි පුරුදු වෙලා තියෙන බතුත් එක්ක කන්න. ඉතින් මේකෙදි ඔයාලට අර මං කිව්වා වගේ කලින් පොල් කිරි අවශ්‍ය නම් දාන්න. සාමාන්‍යයෙන් දාන්නේ මේකට ඊළඟට කිරි සමහර ටච් කරන්න පුළුවන්. ඒ කියන්නේ තික් ක්‍රීම් වගේ දේවල් පොඩි ටච් කරන්න පුළුවන් මේකට දාලා රස වෙනස් කරන්න. ඉතින් මේ විදිහට ඕන විදිහට මේක කරන්න පුළුවන් මේක. ඉතින් බලමු දැන් කොහොමද මේකේ තත්ති කියලා. අතරම කැමරේ දින මොකද මේකෙදී මේ අල නිසා මේක ඉක්මනින්ම තික් වෙන්නත් ගන්නවා. මේ මොකද අල ටික තැම්බින් එනකොට ඒකේ තියෙන මේ ශ්‍රාවයත් එකතු වෙලා මේකේ තියෙන ස්ටාර්ච් එක ගතිය යාන්තම් එනවා. ඒක නිසා අපිට අවශ්‍ය වෙන්නේ නැහැ මේකට දාන්න මේ වෙන මේ පිටි වර්ග. ඉතින් ඔයගලන්ට එහෙම ඒක මතක තියාගන්න ගොඩක් අර වතුර දැම්මොත් මේක ගොඩක් වතුර වෙනවා. ඒක නිසා මේක මේ විදිහට අපි ගන්නෙ. ඒක නිසා දැන් ඔයාලට පේනවා හොඳට පාට තියෙනවා. ඉතින් මේකට කොළ පාට හරියන්න ඕන නම් තව මොන හරි ඔයාලට මම කලින් කිව්වා වගේ මේ green peas ඊළඟට beans වගේ දේවල් මේකට එකතු කරන්න පුළුවන්. ඒක තවත් ලස්සන වෙනවා. අපි තව පොඩ්ඩක් තැම්බෙන්න ඕන. මම මේක තව ටිකක් වෙලා තැම්බලා තියලා ඔයගලන්ට මම බාලම පෙන්නන්නම් කොහොමද මේකේ තත්ති කියලා. චිකන් ස්ටූ එක මම මේ උඩින් දාලා තියෙන්නේ පාස්ලි එක. පාස්ලි පොඩ්ඩක් කපලා දැම්ම ලස්සනට පොඩ්ඩක් කොළ පාට ගතිය එන්නත් එක්ක. ඉතින් මේක හරීම සුවඳක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක හදලා බලන්න පුළුවන් නම් මම හිතන්නේ පොඩි අය හරි ආසයි තේවි. මේ විදිහට කන්න ඔකට මත මේ කම්බිස්ටියක් ඕන නම් ඔයගොල්ලන්ට උඩින් මේ විදිහට ඉහ ගන්න පුළුවන් එක කිසි ප්‍රශ්නයක් නෑ. අවසානයේ ඒක ඔයාලට ගන්නත් ඒ වගේ පොඩ්ඩක් ඉහලා මේ ලස්සනට ගන්න පුළුවන්. මේ ඇත්තටම මේක ඕනම කෙනෙකුට මේක ලේසියෙන් මේ හදා ගන්නත් පුළුවන්. සහ මේක හොඳ රසයකුත් තියෙනවා. ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්ත මේ කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. හදලා බලලා මොනවා හරි තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. අපේ Facebook page එක තියෙනවා. ඊළඟට Instagram තියෙනවා. ඒවත් බලලා ඔයගොල්ලෝ ඒවත් follow කරන්න පුළුවන් ඔයගලන්ට. ඉතින් මම හිතුවා අද දවසෙත් යමක් ඉගෙන ගන්න නැති කියලා. නැවතත් මේ වගේ අලුත්ම වීඩියෝ එකක් හම්බෙන්නතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝන්.